නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ධානං විරාගෝ තානි ද්විදානි බොජ්ජංග විප්පයුක්තානිච බොජ්ජංග සම්පයුක්තානිච බොජ්ජංග විප්පයුක්තානි බාහිරකානි බොජ්ජංග සම්පයුක්තානි අරිය පුග්ගලානි තීති ධර්මානුශාසනාවෙහි සදහවර අනුග්‍රහක දායකත්වයේ දරන්නා වූ පින්නතුන් ප්‍රමුඛ මේ මොහොත අපට සවන් දීම සඳහා අවස්ථාව උදා කරගත්තා වූ ලංකාවාසී ලෝකවාසී සදහවර පින්නතුනි ආරාධිත භවතුන් මෙන්න මේ වගේ ඉල්ලීමක් අපෙන් කරලා තිබෙනවා. ගෞරවනීය ස්වාමින් වහන්සේ සෝවාන් ඵලයට පත් වූාට පසු අනිවාර්යෙන්ම ආර්ය ධාන සතර පූර්ණ කළ යුතුයයිද? එයම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා සමාධියේ වන බවද? ඒ බව සඳහන් බුදුන් වහන්සේ දේශනා කළ බොහෝ දේශනා ත්‍රිපිටකයේ ඇති බවද සසන්නට ලැබේ. මේ සැබෑ සත්‍යක්ද? අනාර්ය ධාන, ආර්ය ධාන සහ ලෝකෝත්තර ධාන ගැන විස්තර පහදා දෙමින් මේට ගැළපෙන මාතෘකාවක් යටතේ ධර්මදේශනයක් සිදු කරන මෙන් ඊටමත් ගෞරවයෙන් ආරාධනා කොට සිටිමි. මේ ඔබේ ඉල්ලීමට ගැළපෙන හොඳම මාතෘකාව තමයි මාතෘකා පාඨයේ වශයෙන් අපි තැබුවේ. මෙතනදී මට ටිකක් වටපිටාව පිළිබඳ විස්තරයක් කරන්න වෙනවා. මේ පිළිබඳව මා උදව් කරගන්නම් අභිධර්මයේ සඳහන් චිත්තචෛසික රූප නිබ්බානවල චිත්ත විග්‍රහය. එහි කාමාවචර, රූපාවචර, අරූපාවචර, ලෝකෝත්තර කියලා සිත් 89ක් සඳහන් කරනු ලබනවා. මේ සිත් 89 කුමක් සඳහාද පවතින්නේ? අකුසල, අහේතුක, කුසල. කාම ලෝකයට අදාළ විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත පඨම ද්විතීය තෘතීය චතුර්ථ ධානසිත රූපාවචර පහක් ගන්නවා. විතක්ක විචාර ප්‍රීති සුඛ සහිත පංචම ධානය දක්වා පහක් කරගෙන පහක් කුසල සිත්, රූපාවචර කුසල සිත්, පහක් විපාක සිත්, පහක් ලෝකෝත්තරයට අදාළ කියන්නේ විපාක ක්‍රියාසිත කියන්නේ ඒවා රහතන් වහන්සේලා සඳහා පමණක්. අරූපාවචර 4යි. ආකාසානං ඡායතන කුසලසිත, විඥානං ඡායතන කුසලසිත, අකින්චඤ්ඤායතන කුසලසිත, නේව සංඥානා සංඥායතන කුසලසිත උපදවා ගත්තාම ඒවෙන් චුත වුණොත් අදාළ විපාකසිත අරූපාවචර බඹතලවල. රහතන් වහන්සේලා උපදවා ගත්තොත් පමණක් ක්‍රියාසිත 5. මේ විදිහට සිත් 89 සකස් කරලා තිබෙන්නේ පව් සිද්ධ වෙන හැටි, පින් සිද්ධ වෙන හැටි, එයින් විපාක සිද්ධ වෙන හැටි කාරණා පැහැදිලි කරන්නට. එතකොට කාම ලෝකයට අදාළ සිත් ටික කාමාවචර, අකුසල සිත්, අහේතුක, කුසල කියලා බෙදෙනවා. එතකොට මේක මෙහෙම විග්‍රහ කරන්නට උනේ ඇයි? තථාගත බුදු පියාණන් වහන්සේ පහළ වුණ සමාජයේ මේ ගමන ගිය අය හිටියා. පව් කරන අය හිටියා. පින් කරන අය හිටියා. වනාන්තරයට ගත වෙලා ලෞකික ධානලාභීන් හිටියා. මේ රූපාවචර ධාන, අරූපාවචර ධානලාභීන් හිටියා. ඒ නිසා වුන් උපදවාගත් සිත් වලින් ඔවුන්ට කරන උපදවා ගන්නකොට කර්ම අනාගතයේදී විපාක රහතන් වහන්සේලාට පුරාගත්තොත් පමණක් ඔය ඕන එකක් ක්‍රියා.
ක්‍රිය කියන වචනේ තේරුම නික්ලේශී අර අනාගත ඵල උපදින්න හේතු ඉතුරු නොවන සිත් බැවින් ක්‍රියාසිත කියලා කියනවා. එතකොට මේක සංසාරය පිළිබඳ විග්‍රහයක්. මේවා තමයි අර සෝවාන් ආදී මගඵල නොලැබූ ක්‍රියාසිත බවට පත් නොවුණා වූ මෙහිදී උපදවා ගත්තාම කුසල්සිත මිය ගිහින් නිපදුනොත් විපාකසිත. එතකොට රූපාවචර ධානවල බඹතලවල ඉන්නේ රූපාවචර විපාකසිතින්. අරූපාවචර බඹතලවල ඉන්නේ අරූපාවචර විපාකසිතින්. එතකොට ඒවා ඔවුන්ට සෝවාන් ආදී මගඵල එහෙම ලැබිලා නැහැ. ඔවුන් නිර්වාණය සාක්ෂාත් කරගන්න නැහැ. නමුත් ඔවුන් යම්කිසි කෙලෙස් යටපත් කරගත්ත සමාධියක ඉන්නවා. මේ කොටස තිබුණා කියන එක පළමුවෙන් ඉගෙන ගන්න. බුදුන් වහන්සේ පහළ වෙන විට. ඒ වගේම මේ කොටසේ ගියාය තමයි ඔය කාම ලෝකේ නැත්තම් gedara dora අතහැරලා පව්පින් දෙක අතහැරලා ඊට එහාට වනාන්තරයට ගියාය. මම දකින්නේ බුදුන් වහන්සේ පහළ වෙන්න පෙර සියල්ලවම පාහේ තම තමන් දන්නා ශිල්ප ක්‍රම ආශ්‍රයෙන් ඒ විදිහට මගඵලලාභින් හිටියේ නෑ, නිවන් ලැබුව හිටියේ නෑ. නමුත් සිත දියුණු කරපු අය හිටියා. ඔවුන්ගේ ස්වභාවය විග්‍රහ කරපු එක තමයි ඔය අභිධර්මයේ කියන කාරණාවේ පවතින්නේ. එතකොට සසරේ පව් සිද්ධ වෙන හැටි, පින් සිද්ධ වෙන හැටි, විපාක සිද්ධ වෙන හැටි සහ රහතන් වහන්සේලාගේ සිත් තමයි ක්‍රිය කියන වචනෙන් සඳහන් කරන්නේ. ඒක අකුසල සිත් වලට පමණයි නැත්තේ කාමාවචර කුසල් සිත් වලටත් ක්‍රිය සිත් තිබෙනවා. පැහැදිලි කරලා ඒ කියන්නේ ක්‍රියා කියන එකේ තේරුම උපාදාන නොවන කියන අදහස්. දැන් මේ කොටසම තමයි වර්තමාන ධර්මයේ උගන්වනකොට මේ ලෝකෝත්තර සිත් කියලා උගන්වන්නේත් ඔය ටික. අපි ධර්මයේ බුදු ධර්මයේ පාසලෙන් දහම් පාසලෙන් පෙරේරණේ ඉගෙන ගත්ත සහ උගන්වපු අයනේ. මෙතන ගැටලුවක් තිබෙනවා. මේ ගැටලුව ලියා ගන්නට අවශ්‍ය වෙනවා. එතකොට මේකට අදාළ පාඩේ තමයි මම ගත්තේ. මේක මෑතදී මම කියුවේ නැති බැවින් සමහර විට මහා කාච්චායන මහරහතන් වහන්සේගේ කරුණු පැහැදිලි කිරීමක්, එහෙම නැත්නම් සාරිපුත්‍ර මහරහතන් වහන්සේගේ කරුණු පැහැදිලි කිරීමක්. මම හිතන හැටියට සාරිපුත්‍ර මහරහතන් වහන්සේගේ විය හැකියි. අන්න ඒ තුල අපි තේරුම් ගන්න ඕන මේ ද්විත්ව ස්වභාවයක් කරනවාම එකක් නෙවෙයි කියන එක පිළිබඳව. දැන් කුමක්ද මේ ධාන කියන වචනේ පාවිච්චි කරන්නේ මොකටද? දැහැනකට සමවැදුනාමින් කියලා ඔබ කතා කරනවා. ඒ කියන්නේ ලෝකේ අමතක වී මොහතකට ලෝකේ නතර වෙලා වගේ. ලෝකේ කාරණා එන්නේ නැත්නම් ඔබට ඒ ලෝකේ කාරණා නිසා උපදින්නා වූ සැප හෝ දුක් මොකක්වත් නැතුව ඉන්න පුළුවන් බව තේරෙයි. ඒ තුලින් ඔබ තේරුම් ගනිවි ලෝකෙ ගැන දැනගන්නේ අරමුණට ආපුවම කියලා. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ ලෝකයේ අරමුණට ලෝකය කියලා කියන්නේ. බාහිර දේවල් කොතරම් දේවල් තිබුණත් උදාහරණයක් වශයෙන් මෙහෙම ගන්න අන්ධෙක් ඉන්නවා. අපිට මෙහි දවල් රෑ තියෙනවා, ඉර පායනවා, බහිනවා. එයාට දවල් රෑ දෙකක් නැහැ. ඔහුගේ ලෝකෙට. අන්ධයත් ඔහුගේ සිතක් හටගන්නේ නැහැ ඇසේ උදව්වෙන්. අපිට මෙහි දවල් රෑ දෙකේ අනන්ත කුරුළු නාද සහ වාහන නාද තවත් තියෙනවා. නමුත් උපතින් කනගෙන ආවේ නැත්නම් ලෝකෙ කිසිම සද්දයක් ඔහුට නැහැ. එසේනම් මේ බාහිර ලෝකෙ තියෙන දේවල් දැන ගැනීමට තමයි අපට ඉන්ද්‍රිය 6ක් දීලා තියෙන්නේ. ඉතින් ඒක උදව් කරන ලෝකෙ දැනගෙන ජීවත් වෙන්න තමයි ඕන. නමුත් දැනගෙන ජීවත් වීමට එහා ගින් ඒවා පස්සේ පන්නනවට තමයි කාමේසනා කියලා කියන්නේ. කාමයේ හොයන්න යනවා. එතකොට මේ
ඇහෙන් කනට කනෙන් නාසයට නිරන්තරයෙන් තේරුම් ගන්න ඕන අරමුණෙන් අරමුණට අපි අර මම කියන්නේ කොරවක් අලකොලෙන් අලකොලට යනවා වගේ අන්දරේ අලකොලෙන් අලකොලට ගියා වගේ අරමුණෙන් අරමුණට යනවා. ඒ යනකොට එන කාරණා අනුව ලාභය අලාභය සැප දුක නිന്ദා ප්‍රශංසාව තරහව සතුට එක එක කාරණා වලින් ඔබ විඳිනවා සහ විඳවනවා. නමුත් දැඩිසේ පිළිමයක් දිහා බලන් හිටියොත් බුදුගුණ මෙනෙහි කළොත් ගාතාවක් දිගටම කියවොත් එහෙම නැත්නම් ඔය පොතේ තියෙන කර්මස්ථාන 40 නෙමෙයි මොනවා හරි එකක් අරගෙන ඒ 40 හෝ ඊට පිටස්තරව පවතිනා වෙනත් ආගම් වලත් ඕකට තියෙනවා අල්ලාහ් කියලා කියනවා ඕම් ශාන්ති කියලා කියනවා තව වචන පාවිච්චි කරනවා එක එක අය මේ වදනක් මෙනෙහි කළොත් දිගටම ඒ වදනට සිත යොමු වීම තුළ ඔබට තේරෙවි ඒ වදනේ රැඳී සිටපු කාලයට සමාන ප්‍රමාණයක් වෙනත් අරමුණක් නැතුව ඉන්න පුළුවන් කියලා. අන්න ඒ ස්වභාවයේ ආරම්භක පියවර කියනවා ඒකාග්‍රතාව නැත්නම් හිත එකඟ වුණා කියලා එක දෙයකට. පඨවි වෙන්න පුළුවන් ආපෝ වෙන්න පුළුවන් තේජෝ වෙන්න පුළුවන් කර්මස්ථාන කියලා කතා කරන්නේ. වඩනවා කියන්නේ වඩන ඒක නැවත නැවත මෙනෙහි කරනවා. වඩනවා වැඩි දියුණු කරනවා කියන එකනේ භාවනා කියන්නේ. එහෙම නැත්නම් ඔබට ආලෝකයක් දැස බලන් ඉදමින් ආලෝකෝ කියා ඉඳලා ඊට පස්සේ ආලෝක දාම්පු දැල්ල හෝ බල්බයක් වෙන්න පුළුවනි. ඊට පස්සේ ඇස් පියාගත්තාම ඒක හිත ඇතුලේ සිතුවිල්ලේ ආලෝක තියෙනවා. නැවත නැවතත් ඒම උපදිනවා ඒම සිතට එනවා දැන් අනික් අතට එන්න ඉඩ නැහැ. ඉඩ නැති වුණාම මොකද වෙන්නේ? මේක නිසා අනිත්‍යයටපත් වෙනවා. මේ විද්‍යාව අත්කලමතාන යෝගීන් ඉතින් කරපු එකක්. බුදුරජාණන් වහන්සේ පහළ වෙන්න පෙර වුන් කරපු අත්හදා බැලීම ඔය. ඒ තුළින් ඔවුනුත් මේ සංසුන් සමාධියට රැවටුණා ලොල්ලුණා එහි ඉන්න උත්සාහ කළා. කොහොමද ඒක ලැබුණේ? ඒක ලැබුණේ ඔබ කියන පරිදි වෙනත් අරමුණු එන්ට නොදී ඒවට තියෙන ගිජුකම රුචිකත්වය එහෙමම තෙබියදී බලෙන් වෙනත් අරමුණකට සිත එකඟ කිරීමෙන්. අදත් භාවනා කියන්නේ මොකක්ද ඇහුවොත් එහෙම බොහෝ දෙනා කියයි ඒක අරමුණක හිත තබා ගැනීම කියලා. ඉතින් ඒක අරමුණක හිත තබා ගන්න වැඩ නවත්තලා ඉඳගෙන ඉන්න ඕන. ඒක අනිත් වැඩත් එක්කලා කරන්න බෑනේ. ඒ නිසා ඒක හරියන්නේ කැලේට යන අයට. වැඩාවත් අයින් කරලා ඒක අරමුණක හිත තබාගෙන ඉන්න බලුවනේ. නමුත් මේ සමාජයේ කෙනේ යන්ත්‍රයක් මේ යන්ත්‍රයේ කොටස් ඔබ අවදි වූ තැන් පටන් නින්දට යනතුරු ඔබට මේ යන්ත්‍රය ක්‍රියාත්මක කරන්න වගකීමක් පැවරලා තිබෙනවා. ඉතින් අර ඒ කාර්යමුණක හිත තබා ගැනීම භාවනාව සම්පූර්ණ භාවනා කියලා හිතන අයට ඉතින් රැකියාව කරමින් ඕක කරන්න බෑ කියලා ඒගොල්ලන්ට හිතෙනවා. එහෙමයි වුන් ඒ පිළිබඳ උපකල්පනය කරන්නේ. නමුත් මේකෙන් උදව්වක් ගන්න පුළුවන්නේ. රූප ශබ්ද ගන්ධ රස ආදී අරමුණු සමගේන හැඟීම් ඔබව කලමීමට පත් කරන්නේ සවබව දවන්නේ ඒවා නැති තැනක් හිතේ තියෙනවා එතන සංසුන් කියලා. මේ සංසුන් ස්වභාවය පළමුවර හොයාගත්තේ බුදුරජාණන් වහන්සේ නොවේ. අර අපි කියන්නේ ආලාර කාලාම වාදීන්. ඔය විවිධ ආහාර අඩු කරලා වනාන්තරයට ගොසින් අරමුණු එන්ට නොදී තවත් ඒ වගේ අරමුණක් වඩලා ඒකට කියනවා මේ කාමයන්ගෙන් විවිච්ඡ කාමයේ විවිච්ඡ අකුසලයේහි කියන්නේ කාමයන්ගෙන් වෙන්ව අකුසලයන්ගෙන් වෙන්ව කියලා කියන්නේ පුද්ගලයන් වශයෙන් ඒවා නොකර දැන් යමක් හුරු කරපුවම විනාඩියද දෙකද තුනද දිගින් දිගට ඉන්න පුළුවන් කාලේ මේ සංසුන් සමාධියක් හදාගන්න පුළුවන්. නමුත් ඒ සඳහා බුදුරජාණන් වහන්සේ වදාළ ත්‍රිලක්ෂණය හෝ චතුස්සත්ත්‍ය හෝ පටිච්චසමුප්පාද නිරෝධය හෝ පංචස්කන්ධයේ ඉපදීම මැරීම හෝ අනිත්‍ය හෝ මොකවත් ඕන නැහැ.
අයන්න දන්නේ නැති අම්මා කෙනෙකුටත් කවුරු හරි කෙනෙක් කියන දේ කරගොත් එහෙම ඔය සංසුන් බවට හවත් වෙනවා. ඒ විතරක් නෙමෙයි, gedara තියෙන අවුල් ටික මේ මොහොතේ එන්නේ නැති නිසා මේකේ තියෙන සනීපෙත් තේරෙනවා. විතරක් නෙමෙයි, එතකොට ඔකට ලෝභ බඳිනවා. එතන ඉන්න කැමැත්තක් ඇති වෙනවා. මොකද මේ තමන්ගේ මනසේ තිබෙන දුක් වලින් පලා යාමක් තියෙන නිසා. මිදිලා නෙමෙයි, පලා යාමක්. ඒ නිසා අතෙන්නේ යන්න කැමති gedara අතහැරලා. මෙන්න මෙහෙම මේ සංසුන් ස්වභාවයේ ද්විත්වාකාරයකින් සමාජයේ තිබුණ බව තමයි මම පැහැදිලි කරපු පාඩේ තිබෙන්නේ. ඒ විදිහට කොහොමද ඒක පැහැදිලි කරලා තිබෙන්නේ? ඒ මොහොතේ සිතේ පවතින తত্ত্বය කෙලස් නැතුව හෝ ඈත් වී. ඒ මොහොතේදී. ඒ නිසා දැවිලි තැවිලි නෑ. ඒ නිසා මේ සංසුන් తত্ত্বය අපි නිකම් වචනයක් ගමුකෝ, ධානය කියලා. ලෞකික හරි ලෝකෝත්තර හරි ගන්න නැතුව. ධානං විරාගෝ. අර රාග දේශ මොහ දැවිලියේ මොහතට නැති බැවින් සංසුන් බවක් පවතිනවා. ලෝකේ පුරා වෙනත් ආගම් වල ඕන කෙනෙකුටත් ඔතෙන් එන්න පුළුවන්. එතනින් එහා පැත්තට තානි ද්විදානි. තානි කියන්නේ තර ද්විදානි කියන වචනෙම ඒවා කියන එක ඒ කියන එක ඒවා කියලා හදාගත්ත පාළිය. ඒවා ආකාර දෙකකි. බුදුරජාණන් වහන්සේ පහළ වෙන්න පෙර ආලාර කාලමොද්දකරාම පුත්‍රයන් වඩපු ඒවට කියනවා බොජ්ජංග විප්පයුක්තානිච. සති ධම්ම විචේ විරිපීදී ආදී කොට බොජ්ජංග වඩා කෙලස් නසා ගැනීමෙන් උපදවාගත් දේවල් නොවේ. බොජ්ජංග වඩන්නේ නැතුව අර කෙලස් යටපත් කරලා ඈත් කරලා ලබාගත් දේවල්. යටපත් කිරීමට තදංග කියනවා, ඈත් කිරීමට විස්කම්බන කියනවා. ඔබ ගෙදර හෝ තැනකට ගිහින් ටිකක් වෙලා එහෙම ඉන්නවා නම් ඒක ඉන්නකොට ඔබ යටපත් කරලා තිබෙන්නේ. නමුත් ඒකකින් එහාට ඉපදුනොත් එහෙම ලෞක ධාන මට්ටමක්, එතකොට ඒන් කාලක්‍රියා කරලා බඹලව යන්න පුළුවන්. විස්කම්බනේ නැත්නම් ඊට එහා මට්ටමට ගත්ත නිසා, යටපත් කළ නිසා, ඈත් කළ නිසා. නමුත් මේකේ රහසක් තියෙනවා, යටපත් කළ එකත් නැවත උපදිනවා, ඈත් කළ එකත් ආයෙනවා. ඒකනේ එවෙන් කියවෙන්නේ. තදංග යටපත් කිරීම, විස්කම්බනය කලකට නූපදින්නට හැත් කිරීම. එතකොට ඒක කෙලස් නැසීමෙන් යන පාරක් නෙවෙයි. නික්ලේශී පාරක් නෙවෙයි. නමුත් මේ සංසුන් තත්වයේදී දෙකේදීම තියෙන සංසුන් බවේ වෙනසක් නැහැ. ඒකනේ අර ධානාං විරාගෝ කියලා පෙන්වන්නේ. එතකොට අර අය බුදුන් වහන්සේ පහළ වෙන්න පෙර වනාන්තරගත වෙලා එක එක පරිශ්‍රණයන් කරලා ස්ත්‍රී රූපයක් දෙස නොබලා ගමට නොඇවිත් ආහාර සීමා කොට ඒ වගේම ඔය විවිධ කසින ආදී දේවල් වඩමින් සමාධියක් වැඩුවා. එහි දියුණු පියවර තමයි රූපාවචර අරූපාවචර 8 වෙනි ධානය දක්වා කියලා පොතේ ඔබට උගන්වන්නේ. මතක තබා ගන්න ඒ ටික තිබුණා. ඒ ටිකට තමයි මේ පෙන්වන්නේ බොජ්ජංග විප්පයුක්තානි. දැන් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළයින් පස්සේ පිරිස මේ සංසුන් බවට පත් වෙන්නේ සති ධම්ම විචේ විරපීති කාමාංග දුර්වල කරමින්, කාමයන් දුර්වල කරමින් වැඩෙන සතිය තුළ. බොජ්ජංග කියන එකේ තේරුම 아무ත දෙයක් නෙවෙයිනේ. ඒ කියන්නේ ක්ලේශයන් ප්‍රහීන වීමේදී වැඩෙනා වූ ධර්මතා ටිකක් කියන එක. ඒක බොජ්ජංග කියලා වෙනම જાතියක් නැහැ. ඕනෑම ධර්මතාවයක් තුළ කියන්නේ ත්‍රිලක්ෂණේ චතුස්සත්ත්‍ය පටිච්චසමුප්පාදෙන් රෝදේ මොනවා වැඩුවත් වැඩෙන්නේ බොජ්ජංග. අවබෝධයේ පිණිස පවතින අංග කියලා පෙන්වන්නේ. එතකොට ඒවා සතියෙන් ධම්මවිචයෙන් විරියෙන් ප්‍රීතියෙන් වැඩෙන දේවල්. අරවට සති ධම්මවිචේ විරපීචි නැහැ. තියෙනවා මත් සතියක්. ඒක මුට්ට සති, මිත්‍යා සති. අරමුණක් දෙස බලන් ඉඳලා
ඒ අනික්වා එන්න නොදී මර්ධනය කිරීමෙන් ලැබෙන එක. දැන් බොජ්ජංග සම්පයුක්ත පැත්තකුත් තිබෙනවා. ඒක පාරවල් දෙකක් නේ එතකොට. දැන් පෙන්නනවා බොජ්ජංග විප්‍රයුක්තානි. අන්න අර රූපාවචර අරූපාවචර කියන දේවල් බොජ්ජංග වැඩිලා නැහැ. සසුනෙන් පරිබාහිරයි. බාහිර කානි අනාර්ය පුද්ගලයින් මගල්ඵල නොලැබූ පුද්ගලයින් ලබන දේවල් කියන එක. බොජ්ජංග සම්පයුක්තානි ආර්ය පුද්ගලානි. බොජ්ජංග සහිත එක සෝවාන් වලින් එහා පැත්තට ආර්ය පුද්ගලයන් සතු දෙයක්. දැන් 5-4 බෙදා ගන්න ලේසි. විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත පංචම ධානය දක්වා තියෙන රූපාවචර අරූපාවචරවල. නමුත් සත්‍යවිභංග සූත්‍රයේ එහෙම පළවෙනි දෙවෙනි තුන්වෙනි ධානය පැහැදිලි කරනකොට 5ක් කියන්නේ නැහැ. 4වෙනි ධානයට පැමිණ වාසය කරයි කියලා කියන්නේ. පළවෙනි දෙවෙනි තුන්වෙනි 4යි. අත්කලමතාන යෝගින්ට 5යි ලෝකෝත්තරයට 4යි කියන එක තේරුම් ගත්තේ නැහනේ. දෙක එකට කලවම් කරගෙන කියා ඉන්නවා. දැන් ඔබට ඕන තැනට මම මේ ටිකින් ටික එන්නේ. දැන් එතකොට අරවට කියනවා ලෞකික කෙලෙස් යටපත් වී උපදන සමාධි ආපහු කෙලෙස් ආපු දවසට සමාධිය බිඳ වැටෙනවා. එනිසා දේවදත්තත් උඩින් ගිහින් පස්සේ කාලෙක පස්ස බිම යනගෙන අපායට ගියේ ඒක බිඳ හැටෙන නිසා. පිරිහෙන සමාධි කෙලෙස් යටපත් කරගන්න ඒවට කියන්නේ ආයතන බිඳ වැටෙනවා. අර බල ආකාසානංචායතනේ විඤ්ඤාණංචායතනේ ආකින්චඤ්ඤායතනේ සෝවාන් ආයතනේ කියන්නේ නැහනේ. සකෘදාගාමී ආයතනේ කියන්නේ නැහනේ. උඩ ඵල කියලා කියන්නේ. ආයතන කියන එකේ තේරුම සිතේ හදා ගන්නා කියන දේවල්. සමාධිය සංසුද්ධ වුණාට Taman තනාගත්ත දෙයක්. ඒක සංඛාරයක්. සංඛාරයේ මූදර දියවෙන ගොඩ මේ දියවිනක් වගේ පොන්චි දියවිනක් වගේ. හතර වටේම රැල්ල ගහනවා පුංචි දියවිනකට වෙලා ඉන්න හදනවා සදාකාලිකව. නෑ දියවුනහම මූදුපත් වෙනවානේ. දියුණු කරගත්ත මට්ටමට තියෙන්න පුළුවන් නමුත් ඒක ගෙවි යනකොට අහිමි වෙනවා. මන්දයත් ඒවා සංඛාරගත බැවින්. එක බුදු සසුනේ ඒවා නොවන බැවින්. නමුත් අවාසනාවකට සදහම් එළියට එන්න පෙර බෞද්ධ භාවනා නමින් සහ භාවනා මගින් මේ සමාජයට පුරුදු කළෙත් සිතේ කර්මයට තබා ගැනීම නැත්නම් ඔය කියන පැත්ත තමයි. බොජ්ජංග පැත්තක් ආවේ නැහැ. එනිසා මේවා ලෞකික කියන්නේ කැඩෙන බිඳෙන අර්ථය. ලෞකික කියන එකේ තේරුම ලෝකයට අයත් කියන එකනේ. ලෝකයට අයත් කියන එකේ තේරුම තව ටිකක් පංච උපාදානස්කන්ධයට අයත්. ලෝක කියන්නේ පංච උපාදානස්කන්ධයට නමක්. අයත් කියන්නේ එක අයත් කියන එක. එනිසා පාපේ උපාදානයේ පංච උපාදානස්කන්ධෙන් මිදලා නැහැ. පිනේ උපාදානයේ පංච උපාදානස්කන්ධෙන් මිදලා නැහැ. රූපාවචර අරූපාවචර ධාන උපාදානයන් පංච උපාදානස්කන්ධෙන් මිදලා නැහැ. ඒකයි ලෞකික කියලා කියන්නේ. නමුත් රූප වේදනා සංඥා සංකාර පහටව තමයි ලෝක කියන්නේ. ලෝකයික ලෝකෝත්තර ලෝක උත්තර ලෝකේ උත්තරීතර. අන්න දැන් ඔබ කතා කරනවා. ආර්ය ධාන ආර්ය අනාර්ය ධාන ආර්ය ධාන ලෝකෝත්තර ධාන කියලා වචනකුත් කතා කරනවා. තුනක් නෑ ඒකේ. ආර්ය ධාන සහ ලෝකෝත්තර ධාන එකක්. අනාර්ය ධාන තව එකක්. නමුත් සංසුන් භවයේදී ඉන්නතුරු වෙනසක් නැහැ. ආර්ය වගේ කෙලෙස් නැසීම තුළ නොපිරිහෙන ධාන ඒවා මගඵල පිළිවිලින් ලැබෙන ඒවා අනාර්ය මාර්ගයේදී කොතරම් මෙහාට ගියත් පස්ස බිම යන වැටෙන දේ පිරිහෙන ධාන. දැන් තවත් තියෙනවා කියන්න. දැන් ඔය බුදුරජාණන් වහන්සේ පහළ වෙන විට මෙබඳු ධානලාභීන් හිටියනල්ල මේ රූපාවචර අරූපාවචර ඔවුන් එය නිවන වශයෙන් සලකා එය ආයතනයක් කොටගෙන ඉන්නේ ඒට රැවටිලා. ඔහුගේ මම එයයි.
ඒ නිසා තථාගතයන් වහන්සේ ඔවුන්ට පැහැදිලි කරපු සූත්‍රවල තියෙනවා රූපාවචර ධානලාභියා රූපාවචර ධානය අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලන්න ඕන. අරූපාවචර ධානලාභියා අරූපාවචර ධානය අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලන්න. මොකද ඒකයි ඔහුගේ මම ඉන්නේ. එතකොට ඔහුට ලෝකෝත්තර වෙන්න පුළුවන්. ඒ බුදුවරයෙක් පහළ වෙලා බුදුවරයෙක් හමු වී තමන් කළ වරද තේරුම් ගත්තොත් එතනින් පරලොව ගියොත් ඊළඟ ඉතින් සංසාරයේ සරණං තමයි ආපහු ඊළඟ කාලෙක නැවත බුදුවරයෙක් හම්බ වෙනතුරු දෙන්නේ තුන්දෙනෙක් පහළ වෙනතුරු ඔය එතන පිරෙන්නේ නැහැ. ඒක ඉවර වෙන්නේ නැහැ විපාක වාරය පිරෙනවා කවදා හරි. නමුත් බොහොම කල් අල්ලා හිටිනවා. ඒ නිසා ඒකින් උනේ බුදුවරයෙක් දෙන්නේ දකින්න බැරි තරමට සසර ඈත් කරගත අධික කරගත්ත ඇරුණාම ආයෙත් ඕකේ ශක්තිය පිරිහෙනකොට එන්න වෙන්නේ හීන දීන ප්‍රතිසන්දියකට මිනිස්සෙකුටත් පහළ කියලා පෙන්වන්නේ. එනිසා යටපත් කළ කෙලෙස් ඇතිව තණ්හානුසේ ශූන්‍ය කරගන්න නැතුව ගිය ගමන සතර දික් කර ගැනීමක්. ඒක තමයි බුදු සමයේ අත්තකලමතාන යෝගය කියන පදයෙන් බොහෝ පැහැදිලි කරනු ලබන්නේ. දැන් ආර්ය ධානය කියන පැත්තට එන විට ඒක තියෙනවා බොජ්ජංග වඩනවා කියලා එකක්. අර කියපු කතාවට පංචස්කන්ධය ඕන නැහැ. අනිත්‍ය ඕනෙත් නැහැ. ස්වාභාවික වෙන්න තියෙන අරමුණු වලට මුහුණ නොදෙන්න වෙනත් කෘත්‍රිම අරමුණක් හදා ගන්නවා. කසින කියන එකේ තේරුම ඒකයි සිතවිල්ලක් හදා ගන්නවා. සිතවිල්ල බලවත් කරනවා. වඩනවා කියන එකේ තේරුම ඒකයි. විවේක තියෙනවා නම් දිවා රාත්‍රී දෙකේ වඩන්න ඒක සම්පූර්ණම ඊට පස්සේ සම්පූර්ණ සිතම එය බවට පත් වෙනවා. එතකොට අනිත් සිතවිලි වලට එන්න ඉඩ නැහැ. මේවා පිළිබඳ අත්දැකීම් තිබෙනවා අපිට 89 වගේ කාලය තුල. නමුත් අපි හොයපු පාර ඒක නොවන නිසා අපි ඒකේ ගියේ නැහැ, අතහැරියා. අද ඉතින් අපිට ඒවා උපදව ගන්න ඕන කමක් නැහැ විඥානේ. අපි හොයපු දේ බුදුන් වහන්සේගේ ධර්මයෙන් හමු වෙනවනේ ස්වාභාවික ජීවත් වෙන්න. නමුත් අරවා තුල තව ටිකක් එහාට ඒ සංසුන් බව තුළ ලැබෙන්නා වූ තව පෙනීම් වගේක් තියෙනවා. දැකීම් වගේක් තිබෙනවා. කෙලස් යට කරගෙන ඉන්නකොට ඊළඟට කාම ලෝකේ එපා කියලා ඒවට කැමති නැතුව බලින් යට කරගෙන තියෙන්නේ. ඒවට එන්නේ නැතු ඒවා එනවට දන්නවා ඒවා එනවට කැමති නැහැ. දැන් සිතේ වංචනික ස්වභාවය තමයි මේ කාම ලෝකයේ අරමුණු වෙනකොට වෙනත් ලෝකයක් මවලා දෙන එක. ඒක අරට වඩා සුන්දරයි, ඒක ඔස්සේ යනවා. මේවට තමයි දිවස, දිව කන, පරචිත්ත විඥානනය, පුබ්බේ නිවාස ඥානය කියන්නේ. කෙලස් යටපත් කර සිතින් ගිය දුර. මතක තබා ගන්න. නමුත් මේ සමාජයේත් කෙලස් යටපත් කරොත් ඕවැම් මොනව හම්බ වෙයිද කියන්න දන්නේ නැහැ. ඔක්කොම හම්බ වෙනවා කියන්නේ මම කියන්නේ නැහැ. නමුත් හමු වෙන්න පුළුවන්. නමුත් දැඩිසේ වෙහෙස මහන්සි වෙන්න වෙනවා. ඔතරම් වද විඳින්න හංගන්න ඕන දෙයක් නෙමෙයි බුදුන් වහන්සේ මේ පැහැදිලි කරවදාලේ. කෙලස් කියන්නේ යටපත් කරන්න ඕන දේවල් නෙමෙයි, නසන්න ඕන දේවල්. යටපත් කළාම ආය උපදිනවා, නැසුවොත් උපදින්නේ නැහැ ආපහු. එනිසා ඔබ බුද්ධ චරිතය කියවද්දී හෝ ශ්‍රාවක චරිතය කියවද්දී සේලු කෙලස් යටපත් කර නිවන් ලැබුවා කියලා රහත් වුණා කියලා කියන්නේ නැහැනේ. සකල ක්ලේශයන් ප්‍රහීන කොට. අන්න කෙලස් නසන මාවත බුදුවර ලෝකෙට පහළ වෙලා පැහැදිලි කරවා දාලා කෙලස් යටපත් කරන මාවත ලෝකෙ තිබුණා. කෙලස් නසන්ට අවශ්‍ය සද්ධර්ම අවබෝධය කියන කාරණාව මේ සමාජය තුළ මතුවී නොතිබුණ බැවින් භාවනා කියන වචන යටතේදී අර වෙනත් වැඩීම් සමාජයට ඇවිදින් භාවනා කියන්නේ මොන හරි වඩනවටනේ. ඒ වැඩීම තුළින් ওই සමාධියට ලොල් කරපු අය මේ සමාජයේ ගිහි පැවිදි දෙකේම ඉන්නවා. එතනින් එහාට යා ගන්න බැරුව. ඒ වගේ සමාධියක් හම්බ වුණාම ඊට පස්සේ අනිත් ඈත් කියන්නේ ඔහම ඉන්න. ඉතින් එහාට කරන්න දෙයක් නැහැ. නමුත් මේකේ පෙන් ආර්ය පුද්ගලානි කියන්නේ කවුද? ආර්ය පුද්ගලයෝ කියන්නේ ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි කියන වචන හතරටම අයිති. ඒ හතරෙන් වෙන් කරන්න බැරි. මාර්ගඵලලාභීත් අයටනේ ආර්ය පුද්ගලානි කියන්නේ.
දැන් ලෞකික ධාන පිරිහෙනවට සෝවාන් මාර්ගය පිරිහෙනවද? මාර්ගඵලය පිරිහෙනවද? එවිට නියතෝ සම්බෝධි පරායනෝ කියලා කියනවා. අවබෝධි බෝධය පැත්තට ගත්තා වූ නියත වශයෙන් ඉදිරියට යන අය. දැන් හොයන්න යන්න ඕන නෑ. ධානපාදක කොට විදර්ශන වැඩීම කියන එක ශාසනයට අයිති වෙන්නේ අර ලෞකික ධානපාදක කොටගෙන එක නෙවෙයි. ඒක ලෞකික ධාන උපදවා ගත්ත අයට. අපිත් ඒව උපදවාගෙන විදර්ශනා වඩන්න ඕන කියලා අදහසක් එහෙමකින් ගන්න එපා. බලන්න සීල සූත්‍රය අරගෙන පංච උපාදානස්කන්ධය අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලපම සෝවාන් වෙනවා. දැන් එහෙනම් ආර්ය පළවෙනි ධානය. දැන් එතන ඉඳලා ආයෙත් පුහුදෙන පංච උපාදානස්කන්ධ අනිදුක්ඛ අනාත්මයෙන් බලනකොට සකෘදාගාමී වෙනවා. දැන් ආර්ය දෙවෙනි ධානය. තවදුරටත් පංච උපාදානස්කන්ධය අනිදුක්ඛ අනාත්ම බැලීමේදී අනාගාමී වෙනවා. දැන් තුන්වෙනි ධානය. රහත් වෙනවා. ඔය මාර්ගඵල හතරට සම්බන්ධ සංසුන් ස්වභාවය තමයි ඔය ආර්ය ධාන කියලා කියන්නේ. නොපිරිහෙන. ඉතින් ඒකේ හැටි පාඩම් කරගන්න ඕන නෑ. ඔබ ක්ලේශයන්ගේ පරිදාහයේ තේරුම් අරගෙන ක්ලේශයන් සංසිඳවන්නේ කෙසේද? නැත්නම් ක්ලේශයන් නසන්නේ කොහොමද? ඒ මග යන්න. එතකොට අර දිබ්බස්ස දිබ්බ චක්කු දිබ්බසෝක පරචිත්ත විඥානේ පුබ්බේ නිවාසන්ත කියනා වූ මේ හැකියාවල් නොතිබුණාට ඔබට ඇති වෙනවා ආසවක්ඛය කෙලස් නැසෙන්නේ මෙහෙම කළොත්ය කියන නුවණ. තේරෙනවා ආසවක්ඛය. ඒ නිසා මා දකින්නේ සසර ගමන කෙලවර කරන්න අර ඥාන මොකක්වත් නැතත් ආසවක්ඛය ඥානෙ තිබුණොත් ඇති. අතකල මතාන යෝගින් ඕවා උපදවගෙන මහ ලොකු වැඩ කළාට සුනීත සෝපාවක එහෙම ඕවා කැලේට ගිහින් ඕවා කරු බවක් හරි එහෙම සඳහන් වෙන්නේ නැහනේ. නමුත් ඔවුන්ට අදාළ ප්‍රතිඵල ලැබුණේ නැද්ද? නැතිද? ඒ නිසා අර කෙලෙස් යටපත් කර ලෞකික ධානය උපදවාගෙන ආපහු විදර්ශනා වඩන්න ඕන කියලා මතයක් එහෙම සමාජගත කරනවා නම් විශාල වරදක් ඒක. එතකොට ඉතින් කැලේට ගිහින් ಭಾರತೀಯ සමාජයේ හිමාලය වගේ කැලේකට ගිහින් යනවා වර්තමාන කැලෑවලවත් එහෙම අය අඩුයි. මොකද චූම්පාන් සද්ද හැමතැනටම ඇහෙනවානේ. ස්පීකර් සද්ද හැමතැනටම ඇහෙනවානේ. ඒව ඇහෙන්නේ නැති තැන් හොයාගන්න හරි අමාරුයි. නමුත් ඒගොල්ලෝ ඔවට මුහුණ නොදී සමාධියක් වඩපු අය. ඒගොල්ලෝ මග ඇරලා ගිය අය. දැන් මේකේ බුදු සමය තුල පෙන්නනවා මේ ඔබේ සිතට එන දේ ලෝකේ තියෙන දෙයක් නෙවෙයි. ඔබේ රුචිකත්වයට අනුව හදාගන්න දෙයක්. කාම හෝ රාග හෝ ව්‍යාපාද කියන්නේ ඔබේ රුචිකත්වයට අනුව හදාගන්න දෙයක්. අරාය මේ සිත බය වුණා හිතට එනවට බාහිර කාරණා නිසා එන්නේ කියලා දන්නේ නැතුව බාහිර කාරණා මගහැරීමෙන් සිතට එන එක වළක්වා ගන්න ඕන උත්සාහ කළා. ඔබට මම අර පෙන්නපු උදාහරණයෙන් ගන්න. ලෝකේ රූප ඕන තරම් තියෙනවා සුන්දර අසුන්දර. ඇස් නැත්නම් ඒ මිනිස්යාට රූපය සම්බන්ධයෙන් තියේද හැඟීමක්. ලෝකේ තියෙනවා මිහිරි අමිහිරි ශබ්ද. කන් නැත්නම් ඒ මිනිස්යාට ශබ්දයක් තියනවද නැහැ. එතකොට ශබ්ද කාමයේ රූප කාමයේ කියලා කියන්නේ ලෝකේ තියෙන දේවල් නෙමෙයි වාස්යෙන් ඔබේ ඇසේ කනේ හටගන්න එකක්. ඒක පෞද්ගලිකයි. ඒක තමයි සංකප්ප රාගෝ පුරිසස්ස කාමා. පුරුෂයාට ස්ත්‍රියට බාහිර ලෝකයේ ආශ්‍රයෙන් Taman රුචි අරුචිලක හදාගත්ත ආයතනයක් සිතුවිල්ලක් තමයි කාමය කියලා කියන්නේ. කාමයේ විඳිනවා කියලා කියන්නේ එතකොට සිතුවිල්ලක් තලු මරනවාට. ලෝකේ තියෙන දෙයක් නෙවෙයි. එහෙම පේන්නේ නැහැ පෘථග්ජනයට. පෘථග්ජනය කල්පනා කරන්නේ මේ ලෝකේ තියෙන දෙයක් තමයි මේ විඳින්නේ. එහෙනම් ඔහු කාමයේසනව නැවතත් සල්ලි මුදල් කාලය ධනය කැප කර හොයාන යනවා. නමුත් ඔහු යන්නේ මෙරිගුවක් පිටුපස. මන්දයත් තව එහා සිතුවිල්ලක් වදවා ගත්තත් සිතුවිල්ලේ අන්තිමට නැහැ. ඊට එහා හොයන්න බැරි වෙනවා. එඳා ඔය රෝහිතස්ස සූත්‍රයේ සඳහන් වෙන්නේ 이르දි ප්‍රාතහා 이르දියෙන් දිව්‍ය ලෝකේ කෙලවර හොයන්න ගිහින් හොයන්න බැරුව අතරමං වුණායි කියලානේ. එතකොට අර ගාථාවේ මොකද්ද පෙන්වන්නේ? තිට්ඨන්ති තිත්‍රානි තතේව ලෝකේ. විචිත්‍ර ලෝකේ හැමම තියෙනවා.
පළවෙනි ගාතාව පුරුෂයාට නැත්නම් ස්ත්‍රියට කාමයේ කියලා කියන්නේ Taman හිතේ හොඳයි නරකයි ආදී වශයෙන් හදාගත්ත සිතුවිල්ලක් තලුමැරී හේවත් සංකප්ප රාගය. ඒකට අදාළ දෙයක් ලෝකේ නැහැ. ඒතේ විචිත්‍ර කාම වස්තු වල ඇති කාමයක් නැහැ. ඒවා හැමම තියෙනවා විචිත්‍ර බව ලෝකේ තියෙනවා. අතෙත්ත දීරා විනයන්ති චන්දති Taman හදාගත්ත ආයතනේ Taman හික්මා ගන්නවා ඥානවන්තයෝ. අනේ ආයතනේ හික්මවා ගැනීම අත්කලමතාන යෝගීන්ට අයිති නැහැ. මේක තේරුම් අරගෙන හිස් අසාර බව තේරුම් අරගෙන මේ අරමුණක් ලුහුමදිනවට වඩා එහාට අරමුණු අතාරපහම තිබෙන්නා වූ සෝයක් පිළිබඳ බුදුසමේ ලෝකෝත්තර ලෞකික නෙමේ ලෝකෝත්තර කියලා පෙන්වනු ලබනවා. අන්න එතකොට ඔය සඳහන් කරපු වචනට අදාළව ගත්තාම මේ ආනන්තරික සමාධිය සමාධිමානන්තරිකඤ්ඤමාහු ඒ ආනන්තරික සමාධිය හා සමාන සමාධියක් නැහැ කියලා පෙන්වනවානේ. ඒක බුදු සසුනෙන් පරිබාරයව තිබුණේ නැහැ කාටවත්. ඒක මාර්ගඵල පිළිවෙලින් ප්‍රත්‍යක්ෂ කර ගන්නා වූ සංසුන් බව. ඒ සංසුන් භවයේදී බාහිර කාරණාවලට ඔබේ ඇතුළත තිබිලා ඇවිස්සෙන්න දේවල් නැහැ. දැන් ඔබට මට තරහ එනවා, මට බය උපදිනවා, මට වෛරය උපදිනවා කියලා බාහිර කාරණා නිසා උපදින එකක් එක්කලානේ එකතු වෙන්නේ. ඒ උපදින එක බාහිර එකේ නෙවෙයි තියෙන්නේ. නමුත් බාහිර දේ උදව් වෙන්නේ ඔබ උපදවා ගන්න ඔබේ හිතේ තිබෙන නිසා. ඒ කියන්නේ ඔබේ සිත තාමත් ලෝභ මූල, දේශ මූල, මෝහ මූල වලින් යුක්තයි. ඒ නිසා දකින්නකොට උපදිනවා. බුදුන් වහන්සේ වදාරන්නේ යම් එබඳු හැඟීමක් උපදිනවා නම් උපදින්නේ ඔබ ළඟ තිබෙන නිසා කියලා. අතින් අල්ලන්න බැරි වුණාට හේතු වශයෙන් තිබෙන නිසා. ඔය අපි පැහැදිලි කරන යම් යම් කරුණු වලදී ඒවා පිළිබඳව පැහැදිලි කරන කරුණු තිබෙනවා. මට මතකයි ඔය මේ එක ගුරුවරයෙක් සම්බන්ධ කතාවක් සෙන්දහමේ සවතින්නේ. ඔහු ඔය වගේ ෂණික අවබෝධය ලබා දෙන කෙනෙක් වශයෙන් පෙන්නනවා. ඉගෙන ගත්ත ගෝලයෙක් ඇවිදින් මෙයා ඉස්සරහා Taman ලබාගත්ත ශූන්‍යතාවය මොකක්වත් මේ ලෝකේ නැහැ කියලා ශූන්‍යතාවයක් විස්තර කරනවා. ගුරුවරයාට තේරුණා මෙයා වරද්දන් ඉන්නේ අර අපේ අය වගේ පඨවි ආපෝ තේජෝ වලට ලෝකේ ඔක්කොම බෙදලා ද්‍රව්‍ය නැහැ කියලා උගන්වන්නේ මෙහෙත් ඔය. මේවා ඔක්කොම නම් කරාට අන්තිමට සතර මහා භූත විතරයි ඒවා ශක්තියක් විතරයි. ශක්තියක් කරහම ලෝකේ වස්තු නැහැ. බැලුවම හරි දර්ශනය. ආස කරන්න දෙයක් නැහැ කියලා කියන්නේ එහෙමයි ලෝකේ වස්තු නැති හින්දා. අපි කියන්නේ එහෙම නෙවෙයිනේ මේක තමන් සිතුවිල්ල හදාගත්ත සිතුවිල්ලක තියෙන දෙයක් කියලානේ කියන්නේ. එimhe ගෝලයාට මේක පෙන්වන්න ඕන වුණා ගුරුවරයාට. ඒ නිසා ඔහු වළඳමින් හිටපු කැඳ කෝප්පෙන් ගැහුවා අරයට වදින්න එකක්. දැන් බලාපොරොත්තු වෙන ප්‍රශංසාව කාමරාග ව්‍යාපාද ඉපදුනා. කැමැත්තට ඉරුණ නැහැ ගුරුවරයා. දැන් මොකුත් නැත්නම් ওই තරහ ආවේ කොහෙ තිබිලාද කියලා ඇහුවයි කියනවානේ. අන්න ඔබටත් මේක තිබෙනවා නම් අදාළ කාරණයකදී මතුවෙන්නේ තිබෙන නිසා කියලා තේරුම් ගන්න. ඔක හංගගෙන ඉන්න බෑ. ඒක එන්න නොදී විනාශ කරන්නත් බෑ. අන්න අර අපි කතා කරන uppannam කාම විතක්කං, uppannam ව්‍යාපාද විතක්කං, uppannam විහිංසා විතක්කං කියන පහන සංඥා ක්‍රමය අතකලමතාන යෝගින් ගාව නැහැ. උපදින්න ඇරලා එකතු වෙන්නේ නැතුව අනාගත ඵල නොහදා අවසන් කරන්න ඕන. එතකොට ආනාපාන සතිය වැඩුවත්, ඉරියව්පතනේ වැඩුවත්, කසිනියක් වැඩුවත් වඩනවා කියන අර්ථයෙන් තමයි භාවනා කියන්නේ. එතකොට ඒක ස්වාභාවිකත්වයේ වැඩක් නෙමෙයි. ඒවා තව මොන හරි හදාගත්ත දෙයක් වඩන එක. දැන් විදර්ශනා කරන්නේ අරමුණු එන අරමුණට අදාළ අරමුණ හාලුතෙන් ගන්න දෙයක් නැහැ. ඒතකොට අරමුණු විදර්ශනාවනේ. විදර්ශනා භාවනා කියන්නේ. මෙතෙන්ටපත් වෙන්නේ ළමා කලපටන් හදාගත්ත ලෝභ දේශ මොහ මොහල සහිත චිත්තාභ්‍යන්තරයක් ඇතුව. දැන් බාහිර කාරණා ගැටෙනුවට තවදුරටත් තිබෙන දේවල් හංගන්න බෑ. තම තමන්ට අදාළව ශේස්ත්‍ර තුල කාම විතර්කය හෝ ව්‍යාපාද විතර්කය කියන කාරණා උපදින්නේ ලෝකේ වරදක් නිසා නෙවෙයි. ඒවට අදාළ ගිජුකමක්, ඇලීමක්, ගැටීමක් ඔබ හදාගත්ත නිසා. මේක තමයි ලෝකෙත් එක්කලා ඔබට තියෙන බන්ධනය.
ඒක තමයි බන්ධනය කියලා කියන්නේ. බාහිර වස්තුවක් නෙමෙයි. ඔබේ සිතුවිල්ල හටගන්න එකක් නෙමෙයි. ඒක තුළ ඇලුණු ගැටෙන ස්වභාවය තමයි මේ බන්ධනය කියලා කියන්නේ. ඒ ඇලීම ගැටීම කාමවස්තුවට අදාළ දෙයක් නෙමෙයි ඔබ ළඟ තිබෙන දෙයක්. දැන් මෙන්න මේ විදිහට සමාජයේ තේරුම් නොගත්තම පුද්ගලයා ඊට පස්සේ බාහිර ලෝකේ වස්තු ඔය තිබෙන්නේ කියලා ඒවා හොයන්නට කාලය ධනය සම කැප කරන සම්පූර්ණ කාලයම ඒවා ඔස්සේ යනවා. ඒ කියන්නේ නැවත නැවතත් සිතුවිල්ලක් උපදවාගෙන විඳින්න. රූපය හෝ සද්දය හෝ ගන්ධය හෝ රසය හෝ ස්පර්ශය හෝ ස්පර්ශයේ පැත්තේ ප්‍රකෘති හෝ විකෘති කාමයේ ඕන දෙයක්. කය දුර්වල වෙලා යනවා, ඇස්කම් පේන්නේ නැතුව යනවා. අර ඕනෑකම ඉවර වුණේ නැහැ. තව එහාටත් හොයනවා. අර කෙලවර හොයන්න ගිහින් හම්බුනේ නැහැ කියන කතාවෙන් පෙන්වන්නේ කවුරුවත් කවදාවත් කාමය හෝ මුදල් හෝ පදවි තානාන්තර හෝ නිලතල හෝ ප්‍රශංසා හෝ හොයලා ඇති වුණ කෙනෙක් එහෙම නැහැ. ලැබපු එකේ නැහැ ඊට එහා එකේ තියෙනවා කියලා තමයි හිතන්නේ. මිරිඟුව පිටපස යනවා කියන්නේ ඒකයි. ඔය ඉතින් අපි අපේ පෞද්ගලික ජීවිතේ යම් යම් දේවල් හොයාන ගින් හොයපු හිටපු එකේ නැහැ ඊළඟ එකෙත් බලපුවම නැති බව තේරුම් ගත්තා අය. ඉන් එහාට හොයන්න යන්නේ නැත්තේත් ඒකයි. අරමුණකින් සතුට වෙන්න නෙවෙයිනේ තිබෙන්නේ. ඔය අරමුණකින් සතුට වෙනවා කියන එක හරි සුන්දර ලස්සන වචනයක්. ඔබ දැන් කෙනෙක් නිඳා කරපුවාම ඒකෙන් දුක් වෙනවා. ඔබ ප්‍රශංසා කරපුවාම ඒකෙන් සතුට වෙනවා. අර බාහිර කාරණයක් තුළනේ ඔබේ සතුට දුක රැඳී පවතින්නේ. ඔබ ලෝකෙට සම්බන්ධ වෙලා. දැන් මේ தත්ත්වයන් යටතේදී ඔබට ලෝකේ අලාභ නිന്ദා ආයස දුක ඇති වෙනකොට ඔබ ඒ වයින් දුකටපත් වෙනවාමයි. අර අනිකුත් කාරණා නැති වෙනවාමනේ ලාභ කීර්ති ප්‍රශංසා ආයස කියන තියෙමිද සතුටටපත් වුණාට නැති වෙනකොට ඔබ සෑහීමටපත් වෙන්න හදන්නේ තමන්ගෙන් නෙමෙයි බාහිර කාරණයක් තුළින්. නමුත් ජයං වේරං පසෝති දුක්ඛං සේති පරාජිතෝ ජයගත් පුද්ගලයා සතුරන් නැත්තේ. පරාජිත පුද්ගලයා දුකින් වාසය කරනවා. ජය පරාජය හැරදමා. ඒ කියන්නේ තරගට ගිහින් නැහැ කියන එක නෙමෙයි. අර බාහිර ලෝකෙන් සෑහීමටපත් වෙන එක අතෑරපුවාම අර උපදින දෙපැත්තම නැතුවම තව සුවයක් තියෙනවා. උපදින දෙපැත්ත වේදිත උපදින්න නැති එක අවේදිත කියලා කියනවානේ. ඒකට කියනවා තමන්ගෙන් සෑහීමටපත් වීම කියලා. තමන්ගෙන් සෑහීමටපත් වෙන්න ඕන පුද්ගලයාට තමන් හරිනම් යම් දෙයක් කරලා අහිංසකව සතුට වෙනවා. කවුරු ප්‍රශංසා කළත්, කවුරු නිඳා කළත්, කවුරු පදවිතානාන්තර දුන්නත් නැතත් ඒවා වැදගත් නැහැ. එතෙන්න අපි එන්න ඕන. එතකොට අපේ මේ සංසුන් සනසිල්ලට පහර ගහන්න පුළුවන් ලෝකයක් නැහැ. ලෝකයාට අපිට දෙන්න දෙයක්වත් නැහැ. මොකද ලෝකයා ලෞකිකයි, අපි ලෝකෝත්තරයිනේ. එහෙනම් මේ කරුණ ඉන්න එහාට තව ටිකක් අපි කතා කරන්න වෙනවා දැන්. ඔබ මට මේ මාතෘකාව දෙන්න නිසා තමයි මම මේ පිළිබඳව මේ තොරතුරු ටිකක් කතා කරන්නේ. දැන් කොහොමද මේ අපි කතා කරන එක වඩන්නේ? අරක අරමුණු වෙන්න නොදී අරමුණක් වඩනවා. අතකලමතාන යෝගේ මොනවා හෝ අරමුණක් වඩනවා. මේක ස්වාභාවිකවම ජීවත් වෙනවා. ඇසෙන් කනෙන් නාසෙන් දිවෙන් කයින් ලෝකෙත් එක්කලා ජීවත් වෙනවා. බණ තේරෙන්න ඉස්සලා හදාගත්තා වූ චිත්ත අභ්‍යන්තරයක ලෝභ මූල දේශ මූල පවතිනවා. ඔබ හදාගත්ත පරිදි තරහකාරය දකින්නකොට තරහව නැත්නම් ව්‍යාපාදී තර්කය උපදිනවා. ඔබ හදාගත්ත පරිදි දකින්නකොට යම් කිසි දෙයක් සම්බන්ධයෙන් ආසාව හෝ පිළිකුල දෙකම එක පැත්තක් කාම විතර්කය උපදිනවා. අර තමන් තුළ තිබෙන්නා වූ ස්වභාවය හටගන්ට බාහිරේ ප්‍රත්‍යක් පමණයි මූලික හේතුව ඔබ ළඟ පවතින. මෙන්න මේ නිසා අපට සිතට එන දෙය එන එක නවත්තන්න ඕන නෑ. බාහිර කාරණා නිසා ඒ යම්තාක් තිබෙනවා නම් තියෙන ටික තමයි එන්නේ. නමුත් ඒකට එකතු වුණොත් තවදුරටත් මේක බලවත් වෙනවා. අන්න පෘථග්ජන සමාජයේ පාවිච්චි කරන්නේ මේ ලෝභයට, ද්වේෂයට, මොහයට එකතු වෙලා තවදුරටත් බීජ වපුරන එක, බලවත් කරන එක. ඒ කියන්නේ ඔහු කාම විතර්කේ ඉවසනවා, ව්‍යාපාද විතර්කේ ඉවසනවා. එහෙම නැත්නම් ඒ ආපු හැඟීමට ඔහු එකතු වෙනවා කියන එකේ තේරුම මගේ ආත්ම කොට ගන්නවා.
වචනින් කියන්නේ නැති වුණාට එකතු වෙනවට නමක් ඒක. මට නින්දාවක් සිද්ධ වුණා එහෙනම් ඕකට එකට එක කරන්න ඕන. පලි ගන්න ඕන. මට ලොකු ප්‍රශංසාවක් හම්බුනේ ඒක ලොකු දෙයක්. එහෙම ලොකු දෙයක් කියලා ඒකටත් ඇලෙනවා. අන්න එහෙම ඇලීම ගැටීමෙන් මම සෑදේ මතක තියාගන්න. මායන්නෙන් මම හැදෙන්නෙත් නැහැ. මගේ ජනප්‍රිය වදන් දෙක කයන්න යන්නේ මම හැදෙන්නෙත් නැහැ බුදු සමයේ. ඇලීමෙන් ගැටීමෙන්. ඇලීම මම වීම ලෝභ මෝහ, ගැටීම මම වීම ද්වේෂ මෝහ. ඒ මම හැදෙන පාරවල් දෙක. එතකොට සංසාරයේ ඇවිදින් මෙලොවට මෙන්න මේ ඇලීමෙන් මුලාවෙන් ගැටීමෙන් මුලාවෙන් එකතු කරගත්ත කුණු මුල්ලක් අපේ හිතේ තියෙනවා. තණ්හානුසය කියලා. ගැටෙනකොට අර අසුචි ගොඩක් ඇවිස්සුනහම දුර්ගන්ධ එනවා වගේ බාහිරින් ගැටෙනකොට අර තියෙන එක එනවා එළියට. ඉතින් ඒකට තමයි කෙලස් දුර්ගන්ධය කියලා කියන්නේ. ඒකට තමයි uppannam කාම විතක්කං uppannam ව්‍යාපාද විතක්කං කියලා කියන්නේ. එහෙම නැත්නම් ඒකට තමයි තබා තිබෙන කරුණෙන් හටගත්ත බැවින් ඔබ තබා තිබෙන අනුසයට එයින් බාහිර කාරණා ගැටලා හටගන්නවා කාම විතර්කය, ව්‍යාපාද විතර්කය, විහිංසා විතර්කය. ඒ ඕන එකකට කියනවා පංච උපාදානස්කන්ධය. ඉමේ පංච උපාදානස්කන්ධය. එතකොට පංච උපාදානස්කන්ධේ කාම විතර්කයේ තියෙන්න පුළුවන්, ව්‍යාපාද විතර්කයේ තියෙන්න පුළුවන්, විහිංසා විතර්කයේ තියෙන්න පුළුවන්. පව තියෙන්න පුළුවන්, පින තියෙන්න පුළුවන්, ධානය තියෙන්න පුළුවන්. මම කොට ගත්ත ඕන දෙයක්. අන්න ඒ විදිහට මේ අරමුණෙන් අපට නැසෙන ලෝකයක් සහ අරමුණෙන් අරමුණට ගමනක් බුදුරජාණන් වහන්සේ විදර්ශනාව සඳහා පැහැදිලි කරනු ලබනවා. මෞකසෙන් බිහි වුණ පුද්ගලයාම උදේ ඉන්න පුද්ගලයාම හවස වෙනකල් ඉන්නවා කියලා කියන්නේ නැතුව පුද්ගල සංවරය සමාජයේ ශික්ෂාපද සංවරය සමාජයේ තුනට ඊට ඒවා මුල් කොටගෙන ඊට එහාගේ සංවරයක් බුදු සමය උගන්වනවා. අන්න එතනදී එකතු වීමෙන් බලවත් වේ, එකතු නොවීමෙන් සෙවීම ආරම්භ වේ කියන න්‍යායක් තියෙනවා. ඒ න්‍යායට තමයි බුදුරජාණන් වහන්සේ සමාජය ගෙනෙන්නේ. එතකොට ඒකට ත්‍රිපිටකයේ කියන වචන තමයි එකතු වීමෙන් බලවත් වේ කියන එකේ තේරුම. එකතු වුණොත් නැසෙනවා, නමුත් හේතු තියලා නැසෙන්නේ. ඒ හේතු අවකාශ කරන එක තමයි නැවත උපදින්න දුක් උපදින්න හේතු, නැත්තම් නැවත උපදින්න හේතු තියෙනවා කියන්නේ. ඒ නිසා ඒකට කියනවා අවශේෂ කියන්නේ හේතු තබා අවසන් වීම නිරෝධය. ලෝභය තුල, දේශය තුල, ඊර්ෂ්‍යාව තුල, ක්‍රෝධය තුල, වෛරය තුල, මානය තුල, පාපය තුල, පින තුල, ධානය තුල අවශේෂ නිරෝධය කරන්න පුළුවනි. භාවනාව තුලත් අවශේෂ නිරෝධය තියෙනවා. අර කෙලෙස් යටපත් කරන එක තුල. ඒ කියන්නේ පංච උපාදානස්කන්ධ හදන්න පවටත් පුළුවන්, පිනටත් පුළුවන්, ධානයටත් පුළුවන් මමත් වෙන ගත්තාම. ඇයි එතන පෙන්වන්නේ නිර්වශේෂ නිරෝධය කියලා එකක්. නිර්වශේෂ හේතු ඉතුරු නොකර අවසන් කරන්න. අවිද්‍යාවත් ඒව අශේෂ විරාග නිරෝධෝ, තණ්හා නිරෝධා, උපාදාන නිරෝධෝ. එහෙමත් පෙන්නනවානේ. හැමෝම ඇවිදින් නතර වෙන්නේ මෙතන. මොකද අපි කරන්න ඕනේ? අපේ ධර්ම දේශනාවල ඔතෙන් එනතුරු අපි ඕක අග විනාඩි 10ක් 15කින් පැහැදිලි කරනවා. ඒක පැහැදිලි කරන්න මේ කරන්න ඕන දෙයක්. විස්තර කරන්න දෙයක් නෙමෙයි තියෙන්නේ. තමන් කරන්න පටන් ගන්න ඕන. නමුත් තවත් මොකද අපි කරන්න ඕන? දැන් අපි සම්පූර්ණ කාලෙම අරන් තියනවා කරන්න ඕන දේ නම් තේරුම් ගන්න. කරන්න ඕන දේ තනි වචනයට කියන්න පුළුවනි. සීල සූත්‍රයෙන් ගත්තොත් සෝවාන් ශ්‍රී රහත් දක්වාම කරන්න තියෙන්නේ පංච උපාදානස්කන්ධය අනිත් දුක්ඛ අනාත්ම බලන එක විතරයි. ඉතින් එහෙම කිව්වට තේරෙන්නේ නැහැ. එහෙම නැත්නම් පහන සංඥා වලින් බැලුවොත් කරන්න තියෙන්නේ උපදින. අර උපදින්න එපා කියලා නෑනේ. ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් බාහිර කාරණා නිසා තමන්ගේ හිතට උපදින uppannam කාමිතක්කම්, ව්‍යාපාදිතක්කම්, විහිංසා විතක්කම් මෙන්න මේ තුනේදී තමයි ඔබට විදර්ශනාව තියෙන්නේ. අනිත් අයට භාවනාව තියෙන්නේ උපන් එකේ නෙමෙයි, උපදින්න නැතුවම සමාධියක් හදන් ඉන්න එකේ. අර අනාර්ය සමාධියට ලොල් වෙලා කෙලස් නැසෙන. දැන් මෙතනදී අන්න මෙතන පටන් ගන්නවා මේක මේ රැස්වීම වෙනුවට හේතු ඉතුරු නොවිලා අවසන් වෙන්න. එතකොට ඒක සසර හදන එක වෙනුවට සසර නිමා කරන මාවත. සසර හදන එක අනුසෝතගාමී, සසර නිමා කරන එක පටිසෝතගාමී.
අරකට නමක් තිබ්බොත් මඤ්ඤමානිය නැත්නම් එකතු වීම කියලා අරකට කියනවා එකතු නොවීම. එකතු වීමට කිව්වොත් නිත්සුකාත්ම වශයෙන් ගැනීම කියලා අරකට කියනවා අනිත් දුක්ඛ අනාත් වශයෙන් බැලීම. එතකොට අනාගතයක් හදන්න එකතු නොවෙන්න පාරක් බුදුදහමේ තියෙනවා. නමුත් ඒක එක දවසට පටන් ගන්නත් බෑ, එක දවසින් ඉවර කරන්නත් බෑ. අර ගාමී කියන්නේ පටිසෝත ගාමී සෝවාන්සිර රහත් දක්වාම ක්ලේශයන් ප්‍රහීන කරගනින් යන්න වෙනවා. එතකොට ඒවැ කෙලෙස් මුල් ගැලවෙනවා. අරවැ යටපත් වෙනවා, මේවැ ගැලවෙනවා. යටපත් වෙන දේවල් යල උපදිනවා, ගැලවුණ දේවල් ආපහු එන්නේ නැහැ. මර වෙන්නන්නේ තල් ගසක කරටිය කැඩුනා වගේ කියලා හැම. තල් ගසක් ආය කරටිය කැඩනවම ලියලාන්නේ නැහනේ. මුල් සුන් වෙනවා. ඉතින් බුදු සමයෙන් පෙන්වන විදර්ශනාව තුළ පෙන්වන්නේ මුලට නොතැබීමෙන් මුල සුන් කරන එක. අන්න ඔබට බොහොම පහසුයි. කාම විතර්කේ වදයක් කරගන්න එපා, ව්‍යාපාද විතර්ක වදයක් කරගන්න එපා. ඒක එන්න එපා කියලා ප්‍රාර්ථනා කර කර ඉන්න එපා. සංගවා තිබෙනතුරු උපදිනවා. බලවත් උපදිනවා. පෘථග්ජනයාට, ආර්ය පුද්ගලයාට තවදුරටත් සකෘදාගාමි, අනාගාමි දක්වා කාම විතර්ක, ව්‍යාපාද විතර්ක උපදිනවා. නමුත් සිවුම් වෙනවා. බලවත් නැහැ. දුර්වල වෙනවනේ. අන්නේ දුර්වල වෙන පාරේ යන බැවින් තමයි පටිසෝතගාමී කියලා කියන්නේ. එතකොට ඒවා නැසෙනකොට ලැබෙනා වූ සංසුන් බවක් පවතිනවා. ඒකට තමයි අර ආර්ය ධානය නැත්තම් ලෝකෝත්තර ධානය කියලා කියන්නේ. අරවා උපදවාගත් ආයතනයක්, මේක ආයතනයක් නෙවෙයි. මේ මාර්ගය ගන්නකොට අර ආනන්තරික සමාධිය නම් වූ ඵලයට කිට්ටු වෙන හැටි ඔය පෙන්වන්නේ. සෝවාන් ආදී මාර්ගඵල පිළිවෙලින් ප්‍රත්‍යක්ෂ කටයුතු නිර්වාණය කියලානේ කියන්නේ. අර කෙලස් යටපත් කරලා උපදවා ගන්න කියන්න තියෙන්නේ සාමාන්‍ය සමාජ වාසකයන් 10 දුක් විඳින්න ඕනේ කියලා. ඒතරම් වදයක් නෑ. ඒක හරි අපහසුයි. අපට මේ එකතු වීමෙන් මායයට බැඳේ කියන න්‍යාය තේරෙනවා නම් එකතු නොවීමෙන් අපි යන්නේ පාරේ. එකතු වීමෙන් යන්නේ මායාවේ පාරේ සංසාරයට, එකතු නොවීමෙන් යන්නේ බුදුන් වහන්සේ වෙත කියලා මම කියන්නේ ඒකනේ. එතකොට මේ මාර්ග දෙකක් බුදුන් වහන්සේ මේකේ පෙන්නනවා. අනුසෝතගාමී මාර්ගය, පටිසෝතගාමී මාර්ගය. පොතේ පෙළ තිබෙනවා. ඔබේ සිතේ ඇසකුල තුළ, කන තුළ, නාසය තුළ මේ මාර්ග දෙක තිබෙනවා. ඒක මප්සාහුගේ දේශනාවලදී මම ඔබට පැහැදිලි කරලා ඇති අනන්තවත්. මේ වෙලාවේ ඒක මම ගන්නෙ නැහැ විස්තර කරන්න. ඒ නිසා අදාළ අතීතයක් මතු වෙලා ඒකට අහු වී රැවටි ඉදිරියට තබන එකට එක මාර්ගයක්. අනුසෝතගාමී මාර්ගය. ඒක මේ අපි පාවිච්චි කරන කන්දක වර්ගයේ සලායතන වර්ගයේ පුරාම සූත්‍ර 100 ගණනක ඔය ඔබේ ඇසේ කනේ නාසයේ ඕනෑම තැනක සිදුවෙන සිද්ධිය වශයෙන් පස්සපච්චා වේදනා, වේදනාපච්චා තණ්හා, තණ්හාපච්චා උපාදාන, උපාදානපච්චා භව, ඔන්න පමාව භාවනාවක් ඕකේ නැහැ. අහු වුණා. මමත්වෙන් ගත්තා. ඒ මඤ්ඤමානේ විස්තර කරන හැටි. ඒ නිත්සුකාත්මකට ගැනීම විස්තර කරන හැටි. ත්‍රිපිටකේ. දැන් ඒක සංසාරේ කරපු දේ මේ ජීවිතෙත් බණ තේරෙන තුරු කරන දේ. ඕකට 100ක් ඕන නැහැ පටස් ගාලා එකතු වෙලා උපදින ඕනෑම කාම ව්‍යාපාද විතරතයක් පාවිච්චි කරන්න පුළුවනි. දැන් ප්‍රහාණය කරන්න හොම බෑ, ඉවසලන්න මේ ආදිවාසී එතෙන්නේ බාර ගන්න බෑ. අන්න එතෙන්ට උදව් වෙනවා බුදුරජාණන් වහන්සේ වදාලා වූ අරියකාන්ත සීලය නැත්නම් ආර්ය භාවය. නැත්නම් සති. මේ සසර හදලා නම් කවදාවත් දුකින් මිදෙන්න හම් වෙන එකක් නෑ. දැන් සසර කඩන්න ඕන. ඒ යන පැත්තට ගිහින් හරියන්නේ නෑ, අනිත් පැත්තට යන්න ඕන. පටිසෝතගාමී. අන්න එතකොට ඔබ ආරම්භ කරන එක අවශේෂ නිරෝධය නෙවෙයි, නිර්වශේෂ නිරෝධය. කුමක් කිරීමෙන්ද? පෙළ කර දේ නොකිරීමෙන්, හෙවත් එකතු නොවීමෙන්. උපන් කාම විතර්කය, උපන් ව්‍යාපාද විතර්කය, මට සිදුුනේ ලොකු පාඩුවක්, මදිකමක් ආදී වශයෙන් උඩඟු නොවි සිතුවිල්ලෙහි ඇති දෙයක්, කෙනෙක් තනක් ගන්න දෙයක් නැති මේක මල අතීතයක් බව තේරුම් ගැනීමෙන්. දැන් උපදින දේ පරණ කාරණය, පරණ කෝන්තරයක්නේ. ලෝභය ඉපදුනත්, ද්වේෂය ඉපදුනත් අද එකක් නෙමෙයි, පරණ හදාගත්ත මලමිනියක්, මල කඳක්. මල කඳට පණ දෙක නෙමෙයි මේ කරන්නේ. ඉතින් මල කඳ තියෙන්නේ පණ දෙන්නේ සොහනට දාන්නනේ. ඉතින් මල කඳ සොහනට දාන්න ඔබ ගාව තියෙන සතර බන්ධනයන් සක්කාය දිට්ඨික සහලිය පරා බැමි කැඩෙයි. සෝපාකට උනත් ඒක. ඔබ හිතන් හිටියට පුද්ගලයෙක් වශයෙන් ඔය ලයිට් එකක් ගහලා බැම සොහනේ තිබිච්ච බැම කරුණායි කියලා නෑ.
මතක තබා ගන්න. ඔබ හැම දිනමත් මව්කුසින් බිහි වූ තැන් පටන් මෙන්න මේ මරුණා වූ ලෝභයට, දේශයට, මෝහයට බැඳලා තියෙන්නේ. ඔබ හැම කෙනෙක්ම පෘථග්ජන නම් මේ මල කඳට බැඳලා සෝහනේ තමයි ඉන්නේ. ගැලවෙන්න බෑ. මේ බුදුන් වහන්සේගේ ස්කන්ධ පංචකය අනිත්‍ය වශයෙන් අල්ලා නොගැනීමෙන් බැමුම් කැඩි කැඩි යන ආලෝකයේ ලැබෙනතුරු කාටවත් මල කඳත් එක්ක තමයි ජීවත් වෙලා තිබෙන්නේ. ඒ මල කඳේ බර තමයි ඔය රාග දේශ මොහ ගිනි වලින් දැවෙනවයි කියලා කියන්නේ. ඔය ඉතින් ඔහොම කියනකොට තේරෙන්නේ නැතේ මොනවද මේ කියන්නේ කියලා හිතයි. නෑ. බුදුරුන්ගේ ධර්මයේ හැම තමයි. ඕනෑම සිද්ධියක් මුල් කොටගෙන තමන්ගේ හිතේ තියෙන ක්ලේශයන් වැඩි වෙන ආකාරය සහ පහ වෙන ආකාරය ගලපන්න බණ කිව්වරුනම කතන්දරකාරයෙක් නෙමෙයි බුදුහාමුදුරුවෝ කියන්නේ. රාජ කතා, චෝර කතා, ගාම කතා කියා මිනිස්සු රවට්ටන්න හිටපු කෙනෙක් නෙමෙයි. කොහෙන් ගත්තත් ප්‍රමාද විහරණය සහ අපමාද විහරණය පමණක් දේශනා කළ පුතුමෙක්. එසේනම් ඔබට මෙතෙන් ආවනම් ආර්ය පුද්ගලයෙක් වශයෙන් ඔබට ස්කන්ධ පංචකයේ තේරෙනවා නම් උපාදානස්කන්ධයට එකතු නොවීමෙන් උපාදානස්කන්ධය උපාදාන නොවී අවසන් වෙනවා. එහෙම නැත්නම් ඒකට කියනවා නාදි වාසීති පජහති. දැන් ඔබ පාරට වැටිලා. ඔතෙන් එනකන් ගේන්න ඕන. ගුරුවරයෙක් හරි කවුරු හරි හිතවතෙක් හරි මෙතෙන් එනකන් ගේන්න. දැන් ඔබ යන්න ඕන ඔබට හමු වෙයි. යනකොට ආර්ය ධානය කියන ඊතුරු ඒවා හමු වෙයි. අදාළ කරුණු තේරුම් අරගෙන ලහි ලහි නෙමෙයි තේරුම් අරගෙන. හැබැයි හැකිතාක් ඉක්මනින්. දැස් අන්ධ වී යන්න පෙර, කන් ඇසී යන්න පෙර, කොන්ද වකට වෙන්න පෙර නව යෞවනයේදීම නැත්නම් Tamanට හැකි භද්‍ර යෞවනයේදී හෝ අග්‍ර යෞවනයේදීම මේ අදාළ කරුණ ජීවිතයට එකතු කරගන්න. ඒක තමයි මම ඔකට ජීවිතේට ධර්මය කියලා කියන්නේ. මේ එකතු නොවීමෙන් කෙලස් නැසෙයි. කොච්චර සුන්දරද බලන්න, කොච්චර ලේසිද බලන්න. එනිසා අපි ඔකට කියමු ලේසි කළ බුදුදහම. ලේසි කළ ප්‍රායෝගික බුදුදහම. තම තමන් ඉන්න තැන්වල සිට බින්මත් අනිත් අයට නොදැනෙන්නට විදර්ශනා වඩන බුදුදහම. මම හිතනවා ඔබේ මාතෘකාවට මම සාධාරණයක් ඉටු කළයි කියලා. එහෙනම් ලංකාවේ නෙමෙයි ලෝකෙ කොතන හිටියත් සිංහල තේරෙනවා නම් අදාළ දේ තේරුම් අරගෙන අර බමුණන්ගේ එහෙමත් නැත්නම් වනාන්තරගත වූවන්ගේ භාවනා ක්‍රම බුදු සමය වශයෙන් රැවටෙන්නේ නැතුව මේ පහාන සංඥාවල පෙන්වන්නා වූ ත්‍රිවිධ විතර්කය නැත්නම් සීල සූත්‍රයේ පෙන්වනා වූ පංච උපාදානස්කන්ධය අනිත්‍ය කියන මේ සූත්‍රයක් ආශ්‍රයෙන් ප්‍රායෝගික වෙන්න ඔබට නුවණ ලැබේවායි කියන ප්‍රාර්ථනාව කරමින් මම ධර්මානුශාසනාව මෙසේ අවසන් කරනු ලබනවා. මෙම උතුම් ධර්ම දේශනාව සඳහා සැදැහි දායකත්වය දරනු ලබන්නේ ඉතාලියේ වෙසෙන බැතිමතෙක් විසිනි. ඊට හා නමක්වත් මොකක්වත් වැදගත්කමක් නැහැ. බලමු මොකක්ද ඊළඟ කාරණය කියලා. අරමුණ මෙම උතුම් ධර්ම දේශනාව සිදු කරනු ලබන්නේ ධර්ම පිපාසයෙන් පෙළෙන බැතිමතුන් හට මං අවබෝධ කර ගැනීම පිණිස අනුගමනය කළ යුතු මාර්ගය කුමක්දයි යන්න තෝරා බේරා ගැනීමට පහසු වීම සඳහා පමණක්ම වේ. ඔව් බුදුරජාණන් වහන්සේත් එහෙම තමයි. ඔබතුමාට ඒක තේරුම් ගන්න පිළිබඳව මම ඉතාමත් සතුටු වෙනවා. ගෞරවනීය ස්වාමින් වහන්සේට නිරෝගී සම්පත් පහළ වේවා, දීර්ඝායු ලැබේවා. ඔබ වහන්සේට දායකත්වයේ දරු අයගේ নমස්කාරය වේවා. ඔන්න ධර්ම දේශනාවල මුඛ්‍ය පරමාර්ථය ධර්ම දානය. ඊට එහා යමක් මම ඒක කියන්නේ නැහැ. මොකද තවත් වෙනත් අරමුණු සඳහා සමාජය හුරු වෙලා තියෙනවා, මාධ්‍ය හුරු වෙලා තිබෙනවා. අපටත් ඒවැ බලපෑම් තාමත් තිබෙනවා. නමුත් මේවෙන් ආදර්ශය ගන්න. ඒ පිළිබඳව කරපු ධර්ම දේශනාව වෙනම තියෙනවා. මෙතන කාලය ගන්න. ඒ නිසා ඔබතුමන්ගේ අරමුණ ඉතා යහපත්. ඔන්න අපි ඔබතුමන්ගේ අරමුණ පැහැදිලි කළා සම්පූර්ණ කාලයම අරගෙන සවන් දුන්නාට සහ ඔබතුමන්ට ලෞකික පැත්ත තේරුම් අරගෙන ලෝකෝත්තරය කියන தත්ත්වයටපත් වෙන්න මේ සිතට එන දේ මමත්වයෙන් නොගෙන අතහැරීම නම් වූ ලෝභය අතහැරීම, ද්වේෂය අතහැරීම, මෝහය අතහැරීම නම් වූ විදර්ශනා මගින් බුදුන් වහන්සේ වෙත යන්නට මං පෑදේවායි අපද ප්‍රාර්ථනා කරනවා. සබ්බිහිතයෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ භව. හැම දිනාටම තෙරුවන් සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං